හරි PUBG එක. දැන් මේක ගහනකොට කට්ටියට අවුල තියෙන්නේ මේ setting වල හදාගන්න. ඒ කියන්නේ මේක ගහනකොට තියෙන joystick එකක් වගේ එකක් ඉන්ටර්නෙට් එකේ තියෙන සල්ලි වලට ගන්න තියෙන අවුලක් නැහැ. සල්ලි ඉතින් කොහෙද අපිට PUBG එක ගන්න. ඉතින් මේක මෙහෙම එකක් හදාගන්න පුළුවන්. මේක හදලා තියෙන්නේ අයිස්ක්‍රීම් කොට වලින්. අයිස්ක්‍රීම් කොටුයි සුපර් ග්ලූ ගම් එකයි. එච්චරයි. ඇලුමිනියම් කෑල්ලක් ඕනේ. ඒකට චොකලට් එකක් කාලා රුපියල් 5 එකක්. ඒක රුපියල් 5ක් යනවා අනිවාර්යයෙන්. අයිස්ක්‍රීම් කොට ටිකුත් ඔයාලා එකතු කරගත්තම ඒකත් හරි. තා පොඩි ෆෑන් එකක් ඕන අයින් කරන මේ එකකින්. තව ඕන තියෙනවා නම් USB කේබල් එකක්. මේක ෆෑන් එක ගහන්න අපිට සෙට් කරගන්න මේ එකකට. කේබල් එකක් සෙට් කරලා USB වයරයකට ඒකත් හරි. නැත්නම් ප්ලග් එකක් ගත්තොත් අපිට පෝට් එක ඉන්න එපා. දැන් මේකට දාන්න ඕනේ බැටරියක් ගාලා. බැටරියක් කියන්නේ අපේ තියෙන ඕනේ අහර මේ ගෙනියන්න පුළුවන් ෆෝන් වලට ගහන බැටරි. ඒක ගාගෙන ඕන තැනක සෙල්ලම් කරන්න පුළුවන්. ඊට පස්සේ ඉතින් ඇඟිල්ලට දාලා තියෙන්නේ. මේක අපි සෙල්ලම් කරනකොට ෆෝන් එක රත් වෙනවා නම් මොන සිද්ධි කොටයි. එතකොට ගහන්න මේක මෙහෙ හරවනකොට මෙහෙ අපිට තියලා ඉවරයි. ඒකට මෙන්න මේ තියෙන ඇඟිල්ලට දාලා තියෙන හෙඩ් එකකින් හදාගත්තේ ඒකක් තියෙන ස්ටික් කෑල්ලයි රිදි කෑල්ලයි. ඉදි කට්ටක් ඕන මහ ගන්න එච්චර. ඊට පස්සේදී මේකේ දැන් කන්ට්‍රෝල් ටික ඔක්කොම ඇවිල්ලා තියෙනවා අපිට සයිඩ් එකට ඇලුමිනියම් කෑල්ලෙන් තියන්න. ඒ ඇලුමිනියම් කෑල්ලේ කතාන්දරේ තමයි දැන් අපේ මේ ස්ක්‍රීන් වැඩ කරන්නේ අපේ අතේ තියෙන ආරෝපණ හෝමාරු වෙන එකත් එක්ක තමයි ස්ක්‍රීන් එක වැඩ කරන්නේ. ඇලුමිනියම් කියන්නේ හොඳ විදුලි ආරෝපණ ගමන් කරන එකක්. ඒක හොඳටම ගමන් කරනවා. නැත්නම් ඉතින් අපිට රත්තරන් ඕනේ කියන්නේ හොඳටම ගමන් කරනවා. ඒ වෙච්ච මේකට ගන්න බෑ බැටරි එකක් තියෙනවා. ඒ කියන්නේ ස්ක්‍රීන් එකේ හීරෙනවා නම් මොනවද සිද්ධ වෙනවද? මේකෙන් අපිට කන්ට්‍රෝල් ටික ලේසියෙන්ම හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපිට වෙඩි තියන්න එක ඇඟිල්ලයි අපිට කෙනාව මූව් කරන්න අනිත් ඇඟිල්ලයි එහෙම හදා ගන්න පුළුවන්. නැත්තම් මේ ඔක්කොම එක ස්ක්‍රීන් එකට ගන්න ගියොත් අපිට ඇඟිලි සේරම ටික මේකට දාගෙන ඇඟිලි ටිකත් තේරෙනවා හිරි වැටලා තද වෙලා ලොකු අමාරුවක් වැටෙනවා. ඒකට මේ වගේ එකක් ගෙදරදී හදා ගන්න පුළුවන්. ගෙදරදී හදා ගන්න කියන්නේ නැත්තම් ඔයාලට පුළුවන් මේක කඩේනු දෙන්නම්. ඔයාලා බලන්න eBay ඕන එකක තියෙන මේ වගේ එකක්. මේකේ තියෙන වාසිය තමයි මිල අඩුයි. ඉවතර ගන්න දේෙන් හදලා තියෙන්නේ. 100% වැඩ කරනවා. කිසි ප්‍රශ්නයක් නෑ. ඔයාලට මේකට පුළුවන් මේ zoom කරන එකට අපිට aim එක ගන්න එකටත් වෙනම එකක් ඇලුමිනියම් කෑල්ලකින් හදාගන්න. ඒක මේකට දාලා නැහැ. ඔයාලට ඒකත් හදාගන්න පුළුවන්. box එකක් loot කරගෙන යනවා.
Oh, joke again. වෙලාවට මම ගාව ගන්න ගැටේ. මේ කියලා තියෙන එකක් හොයාගන්න. ඒ යන්න දාන්න කොට උඩ. ඒ වගේ. මේ වෙලාවෙ හිටිට මොකක් වුණත් මොකක්. Exit කොහෙද යන්නේ? ගහලා නේද? ආව පැත්තෙන් යන්නේ. Exit එකක් තියෙනවා. Udah kamar ya ini. Shotgun negatif dalam hari ini.
Oof. Pegang bener. It is hot.